යෝ ඉතින් welcome to the Tharuwa Bosa YouTube channel. හරිද? වැඩි කතා ඕනේ නෑ. කීෆගේ ට්‍රැක් එකක් දැන් දාලා තිනවා අඩෝ මං කීෆ් කියලා. අපි ඒක රියැක්ට් එකක් දාමු බලමු මොකද්ද වෙන්නේ කියලා. ෆන් එනර්ජි ප්‍රොඩක්ෂන් එකද නැත්තම් වීඩියෝග්‍රැෆර්ද බීට්ද? අම්මට උඩු. අඩෝ ඩෝ මං කීෆ් නේ. Produced by කවුද? ජේම්ස් ඩෝ මං කීෆ්. James Roger. Nice beat එක පාර. ඩෝ මං කීෆ්. ඩෝ මං කීෆ්. ආ. ඩෝ මං කීෆ්. පාර පාර. අම්මා අර කලින් ගහලා තියෙන ෆ්ලූට් පාර වගේ. මොකේද කොටි සලකුණ එකේ නේ. ඩෝ මං කීෆ්. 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 ඩෝ මං කීෆ්. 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 ආ. Yeah. මෙල්ල කරන්න හිතන්න බෑ මාව. අල්ලන්නේ නිල් වෙන්න නහර කවුද චණ්ඩි කවුද කවුද චණ්ඩි දෙන්න බෙහෙත් ගනි බටු වේදනා ලාභ රංචු අම්මා ඩොඩු මෙල්ල කරන්න හිතන්න බෑ මාව. බහින්නේ නිකන් නෙමෙයි කොල්ලෝ ටික එන්නේ හොල්ලන් කලාව ඊළං කන උන් ගණන් ගන්න යාළු මං නම් ගණන් ගන්න උන් මලාට සාතන්ට බෑ කොල්ලෝ ලං වෙන්න ලොල්ලන්ට හිතුවට බෑ දැන් මං වෙන්න. සාතන්ට බෑ ඩෝ ලං වෙන්න. දෙන්න වද යාළුවලු මං හිතන්නේ රිදෙන්නේ උඹට අං එන්න අපේ අම්මා මං රිදෙන්න වද ඔලු යාළු මං හිතන්නේ රිදෙන්න බොට අං එන්න. අම්මට උඩු. හැදුවේ නෑ ඩෝ ගුටි කාලා කාගෙන්වත් ගෙට අඬන් එන්න දැන් නම් ඇති බං. අපේ අම්මා හදලා නෑලු කාගෙන්වත් ගුටි කාලා ගෙට එන්න පාර. බැලුවා රැඟිලි කෙලවමු ලැඹ කඩන් එන්න වැඩ බං තප්පරෙන් තප්පරේ කටුව මගේ මේ පාඩුවේ බලන් මං හිටියට එක පාරයි බලන්නේ ගොදුර මරන්නේ මං ඒක යස කොටියට වැඩ දාන්න එපා කොල්ලෝ රඟපාලා උඹ හදාගන්නේ මගේ කිටියට මගෙන් පස්සේ මේ සෙල්ලමේ උඹ හදාගන්නේ මගේ කිටියටලු. රඟන්න දෙන්නේ මං මගෙන් තව උපන් පැටියට යකු බැඳන් රැපෙන් වැඩ ගන්න බිහි සුණු යකදුර ඩිල්ලඩෝ මඩුවේ හැපෙන්න කලින් හිත පඬ උඹගේ ජීවිතෙන් දවසක් අඩුවේ රංචුවෙන් දුන්නා මිසක් සැප අපි නෑ කොල්ලන්ගේ ආතල් කැඩුවේ දණ්ඩනේ මරන්නේ වදනින් ගාලා කීෆා දුන්නා අද තීරණේ නඩුවේ. කීෆ්. ඩෝ මං කීෆ්. ඩෝ මං කීෆ්. හුක් එක. ඩෝ මං කීෆ්. පාර පාර පාර. Hey, do මං කීෆ්. Do මං කීෆ්. Do මං කීෆ්. Hey, do මං කීෆ්. හුක් එක හැබැයි පොඩ්ඩක් වෙනසක් කරා නම් මරු නේ තව. Hey, ගේම බලන් ඉඳන් මේ වෙනකන් සද වැව්වේ තේ වෙනකන් තේරෙදි කල්ලේ නොතේරෙන්න ඉන්න බලන් මං ඉබේ වෙනකන් ලොවේ තින්නත් බෑ බලන් ඉබේ වෙනකන් ඒකයි ලිව්වේ දවල් රැ උදේ වෙනකන්. Hey, නවත්තන්නේ නෑ මොන දේ වෙනකන් කෝවා පොඩි විසිල් කොල්ලන්ගේ කෙල්ලන්ගේ කෙල්ලන්ගේ කොල්ලන්ගේ ඒ ගැමේ තමයි මේ පදම පෙරලන්නේ පෙරලන්නේ එකෙන්ම දෙන්න සැපක් රැපෙන් සැපක් නම් ඉල්ලන්නේ යාතල් නොදන්න උන් ගේමක්ද ඉල්ලන්නේ ආතල් නොදන්න උන් ගේමක්ද ඉල්ලන්නේ. අඩෝ වටින් ගොඩින් නෙමෙයි කෙලින් කටින් වරන් ගේමක් නම් ඉල්ලන්නේ. අඩෝ වටින් කටින් නෙමෙයි කෙලින් වරන් කාටද ඒ කියන්නේ? පොඩ්ඩක් ඉතින් වටේ කියවන එක්කෙනෙක් ඉන්න එයාටත් දන්න. මත අඩු වෙන්නේ නැති වෙනස් වෙන්නේ නැති වැඩි මගේ ගාය මගේ වදන් වැස්සෙන් උඹලගේ කඳු යන්නේ නාය. මගේ වදන් වැස්සෙන් උඹලගේ කඳු යන්නේ නාය. කියන්නේ හොඳින් කියන්න තියන්න එපා ආයෙත් කීෆා මං වදන් වලින් නැව් පුරවදි අඬන වඩවා රාය වෙයි වෙන්ඩ රැපෙන් වරන් ගන්න පේ හිතේ තියෙන දේ වෙන්නේ වේගෙන් නෙවේ. ඒ ෆ්ලෝ එක. ඒයි ඒත් කාලේ වේගෙන් ගෙවේ ඉබේ වෙන්න බං මේ කතාවක් නෙවෙයි. ඒයි මේකයි තාලේ හැටි මගේ වැඩ දාන වචනෙන් මේවා ඩිස් කරන් එපා ළඟ පන ගන්න පන චේන් තාම දැම්මේ නෑ මං 105ක්වත් සින්දු කරපු වගෙන් දැනෙන්න පෙළියක් ලියන්න. තාම දැම්මේ නෑ මං 105ක්වත් සින්දු කරපු වගේ. ඒ කියන්නේ තව බර ට්‍රැක්ස් ඇති එන්න. බැරි නම් ඇයි ඩෝ මේ ගේමක් ඉල්ලන්නේ මගෙන් ඩෝ මං කීෆ්. ඒයි ඩෝ මං කීෆ්. පාර පාර කීෆා සුපිරි. ඩෝ මං කීෆ්. ඩෝ මං කීෆ්. ඩෝ මං කීෆ්. ඒයි.. කීෆ්. මුල් ටික පොඩ්ඩක් ආය අහමුද? කීෆ් කීෆ්. අර මුල නිකන් ලොකු පීක් එකක් එන්න පොඩ්ඩක් අන්තිම ටික බහිනවනේ. මෙල්ල කරන්න හිතන්න බෑ මාව. අල්ලන්නේ නිල් වෙන්න නහර කවුද චණ්ඩි කවුද කවුද චණ්ඩි දෙන්න බෙහෙත් ගනි බටු වේදනා ලාභ රංචුව බහින්නේ නිකන් නෙමෙයි කොල්ලෝ ටික එන්නේ හොල්ලන් කලාව ඊළං කන උන් ගණන් ගන්න යාළු මන්න. රංචුව බහින්නේ නිකන් නෙමෙයි කොල්ලෝ. ඒ කියන්නේ මුන්ගේ ඉන්න සෙට් එක රංචු. ගණන් ගන්න උන් මලාට සාතන්ට බෑ කොල්ලෝ ලං වෙන්න ලොල්ලන්ට හිතුවට බෑ දැන් මං වෙන්න රිදෙනවද යාළුවලු මං හිතන්නේ රිදෙන්නේ උඹට අං එන්න අපේ අම්මා මං හැදුවේ නෑ ගුටි කාලා කාගෙන්වත් ගෙට අඬන් එන්න දැන් නම් ඇති බං බැලුවා රැඟිලි කෙලවමු ලැම්බ කඩන් එන්න වැඩ බං තප්පරෙන් තප්පරේ කටුව මගේ මේ පාඩුවේ බලන් මං හිටියට. කීෆ් වගේ ගහගෙන ගහගෙන ගන්න ටික තමා පාර. ෆ්ලෝ එක, ඒ ෆ්ලෝ එක තමා පාර. එක පාරයි බලන්නේ ගොදුර මරන්නේ මං ඒක යස කොටියට වැඩ දාන්න එපා. ඒක යස කොටියට එක පාර බලන්නේ මං ගොදුර මරන්න. ඒක යස කොටියට. පකොල්ලු රංගපාලා උඹ හදාගන්නේ මගේ කිටියට මගෙන් පස්සේ මේ සෙල්ලමේ රංග උඹ හදාගන්නේ මගේ කිටියට. ඒක මරුවා. අන්න දෙන්නේ මං මගෙන් දාව උපන් පැටියට. යකු බැඳන් රැපෙන් වැඩ ගන්න බිහි සුණු යකදුර ඩිල්ලඩෝ මඩුවේ හැපෙන්න කලින් හිත පඬ උඹගේ ජීවිතෙන් දවසක් අඩුවේ රංචුවෙන් දුන්නා මිසක් සැප අපි නෑ කොල්ලන්ගේ ආතල්ල කැඩුවේ දණ්ඩනේ මරන්නේ වදනින් ගාලා කීෆා දුන්නා අද තීරණේ නඩුවේ. Do my Keef. Do my Keef. Hook එක මැද්ද පොඩ්ඩක් තව ටිකක් වෙනස් කරන්න තිබ්බා. Do my Keef. Do my Keef. Hey, do my Keef. වැව්වේ තේ වෙනකන් තේරෙදි කල්යයි නොතේරෙන්න ඉන්න බලන් මං ඉබේ වෙනකන් ලොවේ තින්නත් බෑ බලන් ඉබේ වෙනකන් ඒකයි ලිව්වේ දවල් රෑ උදේ වෙනකන්. බලන් ඉන්න බෑ. ලිව්වේ ඒකයි රෑ උදේ වෙනකන්. ඒයි නවත්තන්නේ නෑ ඕන දේ වෙනකන් කෝ අපු නවත්තන්නේ නෑ ඕන දේ වෙනකන්. ඩිවිසිල් කොල්ලන්ගේ කෙල්ලන්ගේ කෙල්ලන්ගේ කොල්ලන්ගේ ඒ ගැමේ තමයි මේ පදම පෙරලන්නේ පෙරලන්නේ. ඒකෙම දෙන්න සැපක් රැපෙන් සැපක් නම් ඉල්ලන්නේ යාතල් නොදන්න උන් ගේමක්ද ඉල්ලන්නේ. ආතල් නොදන්න උන් ගේමක්ද ඉල්ලන්නේ. අඩු වටින් ගොඩින් නෙමෙයි කෙලින් කටින් වරන් ගේමක් නම් ඉල්ලන්නේ. කොහොමත් අඩු වෙන්නේ නැති වෙනස් වෙන්නේ නැති වැඩි මගේ ගාය. මගේ වදන් වැස්සෙන් උඹලගේ කඳු යන්නේ නාය. කියන්නේ හොඳින් කියන්න තියන්න එපා ආයෙත්. කීෆා මං වදන් වලින් නැව් පුරවදි අඬන වඩවා රාය. මං වදන් වලින් නැව් පුරවදි අඬන වඩවා රාය. ඉවෙන්ඩ රැපෙන් වරන් ගන්න බේ. හිතේ තියෙන දේ වෙන්නේ වේගෙන් නෙවේ. ඒයි ඒත් කාලේ වේගෙන් ගෙවේ. ඉබේ වෙන්න බං මේ කතාවක් නෙවෙයි. ඒයි මේකයි තාලේ හැටි මගේ වැඩ දාන වචනෙන්. අර ඒ ෆ්ලෝ එක ඔව්. නිකන් අමුතුම වයිබ් යන්නේ ඉතින්. මේවා ඩිස් කරන් එපා ළඟ පණ ගන්න පණ චේන්. තාම දැමේ නෑ මං 105ක්වත් සින්දු කරපු වගෙන්. දැනෙන්න පේලියක් ලියන්න බැරි නම් ඇයි ඩෝ මේ ගේමක් ඉල්ලන්නේ මගෙන්. දැනෙන්න පේලියක් ලියන්න බැරි නම් ඇයි ඩෝ මේ මගෙන් ඉල්ලන්නේ ගේමක් කියලා. එහෙම නෙමෙයි කියන්නේ මං කිව්වේ ඒ විදියට. ඩෝ මං කීෆ්. ඒයි ඩෝ මං කීෆ්. ඩෝ මං කීෆ්. ඩෝ මං කීෆ්. පාරක්. ඩෝ මං කීෆ්. ඒයි සුපිරියක් කීෆා. කොහොමත් සුපිරියක් කීෆා ඉතින්. එහෙනම් කට්ටිය මං අලුත් රියැක්ෂන් එකක් අරන් එන්නම්. හරිද? මේකත් බලන්න. කීෆා සුපිරි සින්දු සෙට් එකම දාගෙන යන්න ආයේ එක දිගට පොඩි ප්‍රශ්නයක් වෙලා තිබ්බනේ. එහෙම සීන් එකක් තිබ්බා. හරි. ඒ වැඩක් නෑ. ට්‍රැක් එකක් දාමු මේ ගැම්මට. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. තරුව බොසා රියැක්ෂන් එක සබ්ස්ක්‍රයිබ් කරලා යන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න යන්න. එහෙනම් එළ කිරි මම ගියා. එහෙනම් බයි බයි බයි.